අද වෙනකොට ශ්‍රී ලංකාවේ ඉන්න අපිට ඔන්ලයින් shopping කියලා කියන්නේ කොහෙත්ම අලුත් සිස්ටම් එකක් නෙමෙයි. 9 වසරේ ඉන්න පාසල් අධ්‍යාපනය ලබන දරුවෙක්ට ඒගොල්ලන්ගේ ICT විෂය නිර්දේශයේ පවා ඔන්ලයින් shopping ගැන උගන්වනවා. ඉතින් ඔන්ලයින් shopping කරන්න ශ්‍රී ලංකාව ඇතුලේ ක්‍රියාත්මක වෙන daraz.lk වගේ වෙබ් අඩවි තියෙනවා වගේම අන්තර්ජාතික ක්‍රියාත්මක වෙන eBay, aliexpress, alibaba වගේ වෙබ්සයිට් විශාල ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මම මේ alibaba එකෙන් බඩු ගෙන්නන්නේ කොහොමද? එහෙම නැත්නම් aliexpress එකෙන් බඩු ගෙන්නන්නේ කොහොමද වගේ වීඩියෝස් විශාල ප්‍රමාණයක් කරලා තියෙනවා දැනට මගේ YouTube channel එකේ. ඉතින් අද වීඩියෝ එක ටිකක් කෙටි වීඩියෝ එකක් වෙයි. හැබැයි ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් මගෙන් අහපු ප්‍රශ්න වලට මේ වීඩියෝ එකෙන් මම උත්තර දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරමු eBay එකෙන් අඩුවටම ගන්න පුළුවන් digital products ගැන. ඉතින් අපි හැමෝම දන්නවා eBay කියලා කියන්නේ ලෝක ප්‍රසිද්ධ අන්තර්ජාලය ඔස්සේ භාණ්ඩ හා සේවා ඇනවුම් කළ නිවසටම ගෙන්න ගන්න පුළුවන් වෙබ් අඩවියක්. ඉතින් මේ වෙබ් අඩවිය පාවිච්චි කරලා ඔයගලන්ට පුංචි පෑනක ඉඳලා මෝටර රථයක් දක්වා විවිධ වූ දේවල් ලෝකේ තියෙන ඕනිම දෙයක් අන්තර්ජාලය ඔස්සේ ඇනවුම් කරලා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ මේ eBay එක හරහා අපිට ගන්න පුළුවන් ඔයගොල්ලෝ හිතන්නේවත් නැති ඩිජිටල් ප්‍රොඩක්ට්ස් මොනවද කියලා. ඒ වගේම මේවා බොහොම අඩු මුදලකට අපි දැනට පවතින මාකට් ප්‍රයිස් එකට වඩා සෑහෙන අඩු මුදලකට මේ eBay එක හරහා අපිට ඕඩර් කරන්න පුළුවන්. එහෙනම් යමු වීඩියෝ එකට. හරි, මම දැන් ඉන්නේ ebay.com එකේ. ඉතින් මම මුලින්ම කියලා ඉන්නම් ඔයාට ටිකක් අඩුවට බඩුවක් ගෙන්න ගන්න ඕන නම්. එහෙම නැත්නම් ඔයා මුලින්ම නම් ඔන්ලයින් shopping කරන්නේ ඔයාට ඕන වෙනවා නම් ටිකක් අඩු මුදලට භාණ්ඩයක් ගෙන්නලා බලන්න. ඉතින් ඩිජිටල් ප්‍රොඩක්ට් එකක් ගන්නවට වඩා ඔයා ෆිසිකල් ප්‍රොඩක්ට් එකක් ගන්න කැමති ඒ වෙලාවට. මොකද ඒක ගෙදරට මෙන්න හින්දා. ඉතින් අන්න ඒ වගේ වෙලාවට ඔයාට මෙන්න මෙතන තියෙන under $10 කියලා ඔප්ෂන් එකක්. ඉතින් මෙන්න මෙතනින් ඔයාට $10ට අඩු මොන හරි අයිටම් එකක් ඕඩර් කරගන්න පුළුවන්කම තියෙනවා. ඔයා මේ පළවෙනි වතාවට නම් ඔන්ලයින් shopping කරන්න. ඉතින් එතෙන්දී various items තියෙනවා. එක එක જાතිය ඔයාට කැමති item එකක් search කරලා මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. හැබැයි දැන් අපි බලන්නේ $10ට අඩු item, physical item ගැන නෙමෙයි. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ digital products මොනවද කියලා අඩුවටම ගන්න පුළුවන්. ඉතින් පළවෙනි item එක තමයි Windows 10. මම දැන් මෙතන Windows 10 කියලා search කරනවා. Windows 10 කියලා search කළාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා $4.39ට Windows 10 අපිට ලයිසන් එක ගන්න පුළුවන් කියලා. ඊට පස්සේ අපි පහලට බලාගෙන යද්දී අපිට බලා ගන්න පුළුවන් $4.95ට තියෙනවා. ඒ වගේම $5.15ට තියෙනවා. ඒ වගේම $4.25ට වගේ බොහොම පොඩි මුදලට Windows key එකක් ගන්න පුළුවන්. ඒ වගේම මට බොහොම වගකීමෙන් ඔයගලන්ට සාතික වෙන්න පුළුවන් මේක eBay message එකක් විදිහට ඔයගලන්ට key එක හම්බ වෙනවා වගේම ඒ key එක අනිවාර්යෙන් ඔයාට Windows වල options වලට ගිහලා ඔයාගේ operating system එක activate කරගන්න පාවිච්චි කරන්න පුළුවන්. මේක $4.39ට හම්බ වුණා. ඉතින් මගේ ඊළඟ ප්‍රොඩක්ට් එක තමයි Microsoft Office. ඉතින් මම මෙතන search කරනවා Office කියලා. Office කියලා search කළාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ Office 2016 කියලා. මම මෙතන ගහන්නම්කෝ Office 365 කියලා. right. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ $2.2 දෙනවා Microsoft Office 365 2019 Pro Plus එක කම්පියුටර් 5ක වැඩ කරනවා කියලා තියෙනවා. ඉතින් මේක දැකපු ගමන් ඔයගලන්ට හිතෙන්න පුළුවන් මේක බොරුවක් වෙන්නේ නැති. කොහොමද $2.2කට Microsoft Office දෙන්නේ? මේක ගොඩක් ගණන් software එකක් හින්දා. ඉතින් මෙතනදී ඇත්තටම සිද්ධ වෙන්නේ Microsoft Office 365 subscription එකක් තමයි ඔයාලට හම්බ වෙන්නේ. ඉතින් ඒක expire වෙන්නේ නැහැ lifetime කියලා මෙතන ඇඩ්වර්ටයිස් කරලා තියෙනවා. හැබැයි lifetime නොවුනත් මේක අවුරුද්දක් වැඩ කළත් ඔයාලා වේදම් කරන්නේ අවුරුද්දටම $2.2යි. ඉතින් මම මේක අරන් පාවිච්චි කරලා බලලා තියෙනවා. ඉතින් මෙතනදී ඕගොල්ලන්ට සිද්ධ වෙනවා මේගොල්ලෝ දෙන username එක සහ password එක පාවිච්චි කරලා Microsoft එකේ portal.office.com කියන වෙබ්සයිට් එකට ගිහලා username එකයි password එකයි දීලා අලුතෙන් password එකක් දාගෙන Office 365 වෙබ්සයිට් එකෙන් ඔයාලට පුළුවන්කමක් තියෙනවා Microsoft Office අලුත්ම application ටික download කරලා ඔයාගේ computer එකට install කරගන්න. ඒ වගේ මේක genuine Office විදියට වැඩ කරනවා. කිසිම ප්‍රශ්නයක් වෙලා නැහැ මට නම් මේ වෙනකන්. ඉතින් මෙතනදී අපිට දෙන්නේ හරියට අර student subscription එකක් වගේ එකක්. ඒකින්ද තමයි මේ $2.2කට අපිට මේක ගන්න හම්බ වෙන්නේ. ඉතින් මේකත් මට සාතික වෙන්න පුළුවන් $2.2ට ගත්තත් මේක අනිවාර්යයෙන්ම වැඩ කරනවා. ඔයාට මේක පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඉතින් මේකත් ඔයාට හම්බෙන්නේ ඩිජිටල් ප්‍රොඩක්ට් එකක් ඉඳලා ඔයාගේ eBay inbox එකට එන මැසේජ් එකක් විදිහට ඔයාට username එක සහ password එක මැසේජ් එකක් විදිහට හම්බ වෙනවා. ඉතින් මගේ ඊළඟ ප්‍රොඩක්ට් එක තමයි Google Drive Storage.
ඉතින් මම Google Drive කියලා සර්ච් කරනවා. ඉතින් එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ G Suite Google Drive unlimited request username not edu lifetime team driver කියලා. Google Drive එකේ unlimited space එක බොහොම පොඩි මුදලකට $3.5 බිංදුවකට එහෙම නැත්නම් මෙතන $1කටත් තියෙනවා unlimited Google Drive for your existing account. ඒ කියන්නේ ඔයාගේ තියෙන account එකට අපිට සාමාන්‍යයෙන් Google Drive එකේ හම්බ වෙන්නේ GB 15ක ඉඩකඩක් නොමිලේ. ඊට වඩා අපි ගන්නවා නම් අපි Google Drive එකට ගෙවන්න ඕනේ. Google එකට මාස්පතා ගෙවීමක් කරලා තමයි ගන්න තියෙන්නේ. ඉතින් මෙතනදිත් ඒගොල්ලෝ shared account එකක් හරි වෙන මොකක් හරි system එකකට Google Drive එකේ storage එක ඕගොල්ලන්ට පොඩි මුදලකට ලබා දෙනවා. $2.39ක් වගේ බොහොම පොඩි මුදලකට ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මට මේක නම් කියන්න ඕනේ මම මේක මේ වෙනකන් try කරලා නැහැ. ඉතින් ඕගොල්ලන්ට මේක try කරලා බලන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම මේ වීඩියෝ එකට අදාළ නොවන කාරණාවක් මතක් කරන්න ඕනේ. ඔයා මේ විදිහේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයෙක් නම් ඔයාලට විශ්වවිද්‍යාලයෙන් email address එකක් හම්බ වුණා නම් ඒ කියන්නේ .edu තියෙන email address එකක් හරි එහෙම නැත්නම් .ac.lk තියෙන email address එකක් හරි ඔයාලට අන්නේ email address එකට Google Drive එකේ unlimited storage නොමිලේ ගන්න පුළුවන්. ඔයාගේ ඒ email එක Google එක through access කරන්න පුළුවන්කම තියෙනවා නම්. ඉතින් ඊළඟ product එක තමයි VPN. ඉතින් අපි අර අපේ රටේ ඉන්ටර්නෙට් හිටපු ගමන් බ්ලොක් කරපු කාලේ අපි VPN පාවිච්චි කරන්නේ. හැබැයි ඔයාගේ කම්පියුටර් එක කියලා දැනගන්නේ නැති වෙන්න නිර්නාමිකව අන්තර්ජාලය බ්‍රවුස් කරන්න පුළුවන් හොඳ ක්‍රමයක් තමයි VPN එකක් කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ වගේ VPN subscription එකක් බොහොම අඩු මුදලකට ඔයාලට ගන්න පුළුවන්කමක් තියෙනවා eBay එකෙන්. හැබැයි මේකත් මම ගන්න එක රෙකමන්ඩ් කරන්න හෝ සහතික කරන්න විදිහක් නෑ. මොකද මම තාම මේ විදිහට VPN එකක් අරන් try කරලා බලලා නෑ. ඒ වගේම ඔයාලට තවත් මේ වගේ digital product මොනවද කියලා බලන්න ඕන නම් ඔයා eBay එකේ software එහෙම නැත්නම් ඒ වගේ internet security වගේ keyword search කරලා බලන්න. ඉතින් එතකොට මේ related දේවල් තියෙනවා software license key, software download, Microsoft Office, antivirus, Office 365, Windows 10 Pro key වගේ ඒවා. ඉතින් එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක් වෙලාවට මේ Office subscriptions ගන්න පුළුවන් අඩු මුදලට. එහෙම නැත්නම් internet security, එහෙම නැත්නම් තවත් වෙනත් software උදාහරණයක් විදිහට මේ Microsoft Project Professional එහෙම නැත්නම් PDF creating software වගේ ටිකක් අපි වැඩි මුදලට ඉන්ටර්නෙට් එකෙන් ගන්න software, McAfee internet security වගේ වැඩි මුදලට ඉන්ටර්නෙට් එකේ වෙනත් වෙබ්සයිට් වලින් ගන්න software eBay එකේ third party sellersලා බොහොම අඩු මුදලට විකුණන්න දාලා තියෙනවා. බලා ගන්න පුළුවන්. ඉතින් මේ හැම එකම මම try කරලා බලලා නැහැ. හැබැයි මම try කරලා බලලා තියෙනවා Office එක සහ Windows කියන එක නම්. ඉතින් මම දැනටත් මගේ කම්පියුටරේ පාවිච්චි කරන්නේ මේ විදිහට eBay එකෙන් ගත්ත Windows key එකක්. ඒ වගේම තවත් වැදගත් product එකක් ගැන කියන්න තමයි යන්නේ. ඉතින් මේකත් මම try කරලා බලලා නැහැ. හැබැයි ඕගොල්ලෝ දන්නවා Amazon Prime මේ වගේම ගොඩක් services මම අර කලින් කිව්වා වගේ university students වලට ගොඩක් අඩු මුදලට වගේම නොමිලේ ලබා දෙනවා. ඉතින් අන්න ඒකට අවශ්‍ය වෙන්නේ අපිට ශ්‍රී ලංකාව ඇතුළේ නම් .ac.lk කියන top level domain එක තියෙන email එකක්. එහෙම නැත්නම් විදේශ රටක විශ්වවිද්‍යාලයක නම් අපිට හම්බ වෙන්නේ .edu කියන email එක. ඉතින් එතකොට ඔයාලට මේ විදිහට eBay එකෙන් edu email එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒකට ඔයා edu email කියලා search කරලා බලන්න eBay එකේ. ඉතින් එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක් අඩු මුදලකට edu email එකක් ගන්න පුළුවන්කම තියෙනවා eBay එකෙන්. ඉතින් මම මේක try කරලා බලලා නැහැ. ඉතින් ඕගලන්ට පුළුවන්කමක් තියෙනවා. බොහොම පොඩි මුදලක් නෙවෙන්නේ. $1.95යි. ඒ කියන්නේ රුපියල් 350ක් 400ක් වගේ මුදලක් තමයි වෙන්නේ. ඉතින් මේ මුදල වියදම් කළා මේ edu email එකක් අරගෙන මේක වැඩ කරනවාද ඕගොල්ලන්ගේ මේ Amazon Prime එක ගන්න එහෙම නැත්නම් වෙනත් student subscription එකක් ගන්න වැඩ කරනවාද කියලා ඔයාලට try එකක් දීලා බලන්න පුළුවන්. ඉතින් ඔයා මේ විදිහට try කළොත් එහෙම අනිවාර්යෙන්ම පල්ලා comment section එකේ මට comment එකක් දාලා තියන්න මේ විදිහට ගත්ත edu email එකකින් ඔයා මෙන්න මේ subscription එක ගොඩක් අඩු මුදලකට ගත්තා කියලා. ඉතින් eBay එකෙන් අඩුවට ගන්න products මම දන්නේවා තමයි මේ වීඩියෝ එකෙන් කතා කළේ. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරේ eBay එක හරහා අපිට මිලදී ගන්න පුළුවන් digital products මොනවද කියලා. ඉතින් ඕගොල්ලෝ දන්නවා ඇති මීටත් වඩා eBay එකෙන් එහෙම නැත්නම් aliexpress එකෙන් එහෙම නැත්නම් අන්තර්ජාලයෙන් භාණ්ඩ හා සේවා මිලදී ගන්න පුළුවන් වෙනත් වෙබ් අඩවියකින් මේ වගේ මිලදී ගන්න පුළුවන් digital වේවා physical වේවා ගොඩක් අඩු මුදලට ගන්න පුළුවන් අපිට ගොඩක් වැදගත් වෙන products ගැන. ඉතින් ඒ හැමදේම පල්ලෙහා comment section එකේ comment කරන්න. අන්නේ comment එක අපිට ගොඩක් වැදගත් වෙයි. මේ වීඩියෝ එක බලලා තවත් වැඩිදුර කරුණු අන්තර්ජාලයෙන් අපිට මොනවද අඩුවට ගන්න පුළුවන් කියලා හොයන කෙනෙක්ට. ඉතින් ඒ විතරක් නෙමෙයි ඊළඟට මම කරන්න ඕනේ වීඩියෝ එක මොකක්ද කියලා පල්ලෙහා comment section එකේ දාගෙන යන්න. ඉතින් මම හිතුවා ඕගොල්ලන්ගේ මාතෘකා කීපයකටත් ඉඩකඩ දෙන්න ඕගොල්ලන්ගේ මාතෘකාව ගැන හොයලා බලලා වීඩියෝ කීපයක් කරන්න. ඉතින් එනම් බොහොම ස්තුතියි අද වීඩියෝ බලුවට. තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්.